මොකද්ද දෝනි මේ මහන්නේ? ආරාමයට පූජා කරන්න මේ අර දාන කියන ඒවා කියන්න. උදේම නැගිටලා වැඩ. මේක ලස්සනට මහන්න. ලස්සන එනවා මම මැහුවේ. නමන හැටි පෙන්නන්නට කෑල්ල. අම්මා එයා නම ඔයා නම ඔයා නමලා පෙන්නන්න කෑල්ල. කො? කොහොමද නමන්නේ කියලා? මෙහෙම කොටුව අරගෙන ඒකේ මුල්ලකට මුල්ල තියෙන නමලා ඊට ආයෙ එකපාරක් ඔහොම නමලා මේ මුළු දෙක මේ පැත්තට ඔහොම නමන්න ඕනේ. එයා තමයි අපිට කියලා දුන්නේ. මෙන්න මෙහෙම. පස්සේ ඒක මෙහෙම තියලා එකක් ඇර එකක් මහන්න. දැන් ඉවර වෙන්න ළඟයි නේද? ආ. මැදට රවුමක් තියලා මැහුවොත් ලස්සන තියෙනවා. සුදු රවුමක් තියලා මහන්නේ. ඔව් සුදු රවුමක් තියලා. සුදු රවුම ලස්සන. ලස්සන. අන්න ඒක කැපිලා තියෙනවා අල්ලන්න සුදු. ලස්සන. කිරි අම්මට වෙලා මම හිතුවා නම් කියනවා සුදු දාන්න කියලා. ඔය ගියානේ. පේන්නේ නෑනේ. බලන්න මෙහාට පෙන්නන්න. ඔය ලස්සනට තියෙන්නේ. තව පබළු අල්ලන්න ඕනේ. කොහාටද පබළු අල්ලන්නේ? මෙතන රතු එකටයි මල පැත්ත ඇල්ලුවොත් ලස්සන තියෙනවා. පෙත තියෙන මේක දැන් ඉවරයි. හා. මේකට නැතුව නේ.